ඉතින් අද වීඩියෝ මම අරන් ආවිලා තිනවා පොඩිම පොඩි වැඩක් කරලා කොහොමද ලොකු මුදලක් හොයාගන්නේ කියලා. ඉතින් මම අද හොයන්න යන වෙබ්සයිට් එක ආරම්භ කරලා තියෙන්නේ 2007. ඉතින් 2007 ආරම්භ කරලා තිනවා කියන්නේ මේ වෙනකම් පවත්වාගෙන යන්න ගොඩක් හොඳ වෙබ්සයිට් එකක් වෙන්න එපයි. ඉතින් ඔයාලට මේකදී බය වෙන්නේ නැතුව ඔයාගේ මුදල් හැමදේම ඔයාගේ PayPal account එකට withdraw කරන්න පුළුවන්. PayPal එකට withdraw කරා කියන්නේ ඔයාගේ අතට ලැබුණ වගේ තමයි. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එකට යමු. ඉතින් වල මම හැමදාම කියනවා වගේ ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන link එක click කරලා මේ website එකට එන්න. ඉතින් අද හොයන website එකේ නම තමයි Squish Cash කියන website එක. ඉතින් ඔයාලට අනිත් website වගේ නෙමෙයි මේකට ආව ගාම ඔයාලට බලා ගන්න පුළුවන් නිකන් අමුතු website එකක්. ඉතින් ඔයාගේ page එක ටිකක් අනිත් website වලට වඩා වෙනස්. ඉතින් ඔයාලට මේ website එක උඩින් බලා ගන්න පුළුවන් මේක ආරම්භ කරලා තියෙන වර්ෂය. ඒ කියන්නේ 2007 තමයි මේක පටන් ගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඒ කියන්නේ 2007 කියන්නේ මේක හොඳ website එකක් වෙන්න එපේ. මෙච්චර දුරක් පවත්වාගෙන ආවා කියන්නේ මේක හොඳ website එකක්. ඉතින් ඔයාලට යට ගියහම බලා ගන්න පුළුවන් මේක කොහොමද මේක අපි earn කරන්න තියෙන්නේ කියලා. ඉතින් අපි හැම website එකකටම ආපුවම මුලින්ම වෙන්නේ sign up වෙන එකනේ. ඉතින් දැන් අපි sign up වෙමු. හරි ඒකට ඔයාලට තියෙන උඩ තියෙන join button එක click කරලා මේ information ටික fill කරගන්න එක. ඉතින් මෙතන තියෙන පුංචි details වගේ යන්නේ ඔයාගේ information තමයි අහන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේක ඉක්මනට පුරව ගන්න. හරි ඔයා මේක fill කරලා ඉවරනාට පස්සේ මේ වගේ තමයි interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා මේකට මුලින්ම එනවා නම් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ balance එකේ $3 කියලා සඳහන් වෙලා තියෙනවා. දැන් ඔයාලට තියෙන මෙතන offers වල all offers දාගන්න එක. ඉතින් දැන් ඔයාලට මෙතනින් පුළුවන් ඔයාලට offers complete කරලා සල්ලි හොයාගන්න. ඉතින් offers වල තියෙන ඔයාලට පොඩි ප්‍රශ්න වගේක් අහන ඔයාලට උත්තර දෙන්නනේ. ඉතින් ඔයාලට එහෙම කරලා ඔයාලට පුළුවන් ගොඩක් ඉක්මනට සල්ලි හොයාගන්න. ඉතින් හැම වෙබ්සයිට් එකකම වගේ තියෙන offer එකක් එක දවසට එකපාරයිනේ කරන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේ වෙබ්සයිට් එකේ විශේෂත්වයකට තියෙන මේ offers ඔයාලට හැමදාම multiple times කරන්න පුළුවන් එක. ඒ කියන්නේ දවසකට එකක් නෙමෙයි ඔයාලට පුළුවන් මේක 3 පාරක් 4 පාරක් ඒ වගේ ගොඩක් times කරන්න. හරි දැන් මම ඔයාලට කියලා දෙන්නම් මේක earn කරන්න තියෙන අනිත් ක්‍රමය මොකක්ද කියලා. හරි ඔයාලට ඒකට තියෙන මෙන්න මෙතන තියෙන wall ads click කරන එක. ඉතින් මේ wall ads වලින් කරන්න පුළුවන් දේ මම ඔයාලට දැන් කියලා දෙන්න. ඉතින් මේ පල්ලෙහාට ගියාම බලා ගන්න පුළුවන් එක එක ads තියෙනවා මෙතන. ඉතින් ඔයා මේ ad එකක් උඩ click කරලා මේකේ කරන්න තියෙන දේ, ඒ කියන්නේ website එකකට ගිහිල්ලා මේකේ කරන්න තියෙන දේ ඔයාලට කරන්න තමයි තියෙන්නේ. ඉතින් අපි උදාහරණයක් විදිහට ගත්තොත් එහෙනම් මේකේ එක website එකකින් කියනවා ගිහිල්ලා මේකේ coins 50ක් earn කරන්න කියලා. ඉතින් ඒක 50ක් earn කරලා මේ website එකට ආපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන යට තියෙන මුදල් ගාණ earn වෙනවා. ඒ කියන්නේ මේකේ තියෙන මුදල් ගාණ අපිට ලැබෙනවා. ඒකම ඔයාලට තවත් දෙයක් කියන්න දෙයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ad එක යටින් ඔයාලට දෙන ඩොලර්ස් ගානට එහා පැත්තේ බලා ගන්න පුළුවන් chips ගාණ. ඉතින් මේ chips කියන්නේ මොනවද කියලා මම ඊළඟට ඔයාලට කියලා දෙන්නම්. ඉතින් ඔය ad එක click කරාම මෙන්න මේ විදිහට තමයි message එකක් එන්නේ. ඉතින් මේකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ chips ගාණ වගේම ඩොලර්ස් ගාණ earn කරගන්න. ඉතින් ඒ වගේම මේකේ earn කරන්න තියෙන තවත් ක්‍රමයක් තියෙනවා. ඉතින් මේ earn කරන්න තියෙන තවත් ක්‍රමේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ලංකාවේ ඉන්නවනම්. ඉතින් ඔයාලට මෙතන පල්ලෙහාට ගියාම බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ buttons දෙකක් තියෙනවා. ඉතින් මේ buttons දෙකෙන්ම ඔයාලට පුළුවන් earn කරන්න. ඉතින් මේකදී earn කරන්න පුළුවන් වෙන්නේ ලංකාවේ ඉන්න කෙනෙක්ට නෙමෙයි. ඉතින් ඔයාලා ලංකාවේ ඉඳලා වෙන රටක දැන් මේ ඉතින් ඉන්නවනම් ඔයාලට පුළුවන් මේකෙන් ඉතින් ඔයාලට මේ බටන් එක ක්ලික් කරලා පුළුවන් chips cash වලට convert කරගන්න. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් එක chip එකක් කියන්නේ ඔයාලට $0.01ක ඩොලර් ප්‍රමාණයක් එනවා. ඒ කියන්නේ ඔයා මෙතන chip 100ක් හොයාගත්තොත් ඔයාලට පුළුවන් ඩොලර් එකක් හොයාගන්න. ඉතින් ඔයාලට මෙතන දෙවෙනියට බලා ගන්න පුළුවන් තියෙනවා convert cash into chips කියලා. ඉතින් ඔයාලට මේක නම් ගොඩක් වැදගත් වෙන්නේ නැහැ. ඉතින් ඔයා මෙතන ඔයාගේ තියෙන cash ටික chips වලට convert කරන්නේ නැහැ නේ කවදාවත්. හරි දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේකේ මුදල් withdraw කරගන්නේ කියලා. ඉතින් ඔයා මෙතන තියෙන බටන් එක click කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් withdrawal එකක් ගන්න. ඉතින් ඔයාලට Amazon, PayPal වගේ accounts වලට මේක withdraw ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක withdrawal එකක් ගන්න නම් ඔයාලට ඩොලර්ස් 10ට වඩා වැඩි වෙන්න ඕනේ. ඉතින් මම මෙතනදී කියලා දුන්න දේවල් එක්ක ඔයාලට මේ ඩොලර් 10ක් කියන්නේ ගොඩක් ලොකු ගාණක් නෙමෙයි. ඉතින් ඔයාලට මෙතනදී උනන්දුවයි කැපවීමයි තියෙනවා නම් පුළුවන් මේකේ දවස් දෙකකින් වගේ මේ withdrawal එකක් ගන්න. අද වීඩියෝ මෙච්චරයි අදගෙන ආවේ. හරි ඉතින් මේ විදිහට තමයි ඔයාලා ඩොලර්ස් earn කරන්නේ මම මේ කිව්ව විදිහෙන්. අද වීඩියෝ හොඳයි කියලා හිතුණා මෙතනින් like එකක් දාගෙන ඒ වගේම channel එකට අලුත් කෙනෙක් දැම subscribe කරගෙන යන්න. ඉතින් මම ඉස්සරහට වීඩියෝ එක දැම්ම ගාම ඔයාලා ළඟටම ගෙන්න ගන්න bell icon එක all දාලා තියාගන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකක් හැම එකම ඕගොල්ලන්ට සුබ දවසක්.